ආදරණීය දුවේ පුතේ, අපි මේ කතා කරන්නේ මේ පාර එක්සෑම් ලියන ඇත්තටම සෙකන්ඩ් ෂයි ළමයින්ටයි 26 ෆස්ට් ෂයි ළමයින්ටයි. අපි දැන් රිවිෂන් පන්තිය පටන් ගත්තා දෙසැම්බර් මාසේ ඉඳන්. අපි මේ වෙද්දී පරමාණුක ව්‍යුහය, බන්ධන, ගණනය සහ අද වායු නියම ඉවර කරා. හරි. අපි මාර්තු මාසය පුරාවට ප්ලෑන් කරගෙන ඉන්නවා ශක්ති විද්‍යාවයි රසායනික සමතුලිතතාවයයි චාලක රසායනයයි කරන්න. එතකොට මේ මාර්තු මාසය ඉවර වෙද්දී ශක්ති විද්‍යාවයි රසායනික සමතුලිතතාවයයි චාලක රසායනයයි කරනවා. එතකොට රයිට් අපි දන්නවා කට්ටිය චාලක රසායනයයි රසායනික සමතුලිතතාවයයි කරන්නේ නැතුව ඉනෝගැනික් පටන් ගන්න අමාරුයි. මොකද ඒක ප්‍රැක්ටිකලි නෑ. මොකද ෆිසිකල් දත්ත ඕනේ. ඊට පස්සේ තමයි අපි අප්‍රේල් මාසේ ෂෙඩියුල් කරලා තියෙන ඉනෝගැනික් එක කරන්නේ. අපි ඒක පස්සේ කතා කරමු. දැන් එහෙනම් අපි ඔය කට්ටියට දැනුම් දෙන්න ඕනේ පුතේ මේ මාසේ හරි නැත්තම් මේ පටන් ගන්න මාර්තු මාසේ ශක්ති විද්‍යාවයි රසායනික සමතුලිතතාවයයි චාලක රසායනයයි කරනවා. අපි දන්නවා රසායනික සමතුලිතතාවයයි චාලක රසායනයයි කියන සිලබස් එකේ සම්පූර්ණ රචනා ප්‍රශ්න දෙකකුත් සහ MCQ හයක් හතක් වගේ තියෙන පාඩමක්. ශක්ති විද්‍යාව කියන්නේ රසායනික සමතුලිතතාවයත් එක්කම තියෙන රචනා ප්‍රශ්න භාගයකුත් එක්ක MCQ තුනක් තියෙන පාඩමක්. පේපර් එකේ ආසන්න වශයෙන් ලකුණු 15ක් 16ක් වගේ තියෙන පාඩමක් 100න්. ඒ හින්දා අනිවාර්යෙන් එකතු වෙන්න. හරි හැමෝමත් එක්ක එකතු වෙන්න. අපි මේක පන්තිය කරන්නේ සවුන්දා. ඔය කට්ටිය දන්නවා සවුන්දා උදේ 7 ඉඳන් හවස 5 වෙනකල් අනුරාධපුර සිඩ්නි එකේ කරන්නේ ෆිසිකලි කරන්නේ. මේක ඔන්ලයින් ලයිව් දෙනවා. ඔන්ලයින් ලයිව් දෙනවා. ඔය කට්ටියට ඔන්ලයින් සම්බන්ධ වෙන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ. ඒ වෙලාවට පන්තියක් තියෙන ළමයෙක් ඉන්නවා නම් ඒ කට්ටිය රෙකෝඩින් බලන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ. රෙකෝඩින් අපි එහෙමම ගෲප් එකට දානවා. YouTube recording එකක් දාන්නේ. YouTube upload කරලා ලින්ක් එක දාන්නේ. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් නෑ බලන්න පුළුවන්. හරි. ඔය කට්ටියට ටියුට් තුන ගෙන්න ගන්න ඕනේ. චාලක රසායනයයි, රසායනික සමතුලිතතාවයයි, ශක්ති විද්‍යාවයි. ටියුට් තුන ගෙන්න ගන්න මෙන්න මේ නම්බර් එකට WhatsApp පණිවිඩයක් දාන්න තමන්ගේ නමයි. හරි. ඊළඟට ෆෝන් නම්බර් එකයි ඇඩ්‍රස් එකයි අපි ඔය කට්ටිය ටියුට් එක එවනවා. හරි. ටියුට් එක එවනවා. අනිවාර්යෙන් පාඩමට සහභාගී වෙන්න. මේ පාර සෙකන්ඩ් ෂයි කරන ළමයි ඊළඟට සහ ෆස්ට් ෂයි ලියන ළමයි. මූලික තියරි දැනුම අවශ්‍ය වෙන්නේ නෑ. මූලික තියරි දැනුම අවශ්‍ය වෙන්නේ නෑ. සියලු තියරිත් එක්ක කරන්නේ. සියලු තියරිත් එක්ක සරල ගාන ඉඳන් සංකීර්ණ ගාන දක්වා සියල්ලම ඒවා කරනවා. අපි වෙනදා වීඩියෝ එකෙන් නම් ගානක් හදලා ගානක් ඔස්සේ වගේ ගියේ. නමුත් මේ වෙලාවේ අපි ගානක් හදන්න මේ වීඩියෝ එකෙන් උත්සාහ කරන්නේ නෑ. මොකද හේතුව සෝෂල් මීඩියා එකේ 28 ළමයින්ට ඇඩ්වර්ටයිසිං කරනවා, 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 කරනවා. ඒ හින්දා මේ සෝෂල් මීඩියා ඇඩ් එක මේ වෙලාවේ වීඩියෝ එක ගානක් හදන්න අපි බලාපොරොත්තු වෙන්නේ නෑ. වෙනදා නම් අපි හැම වීඩියෝ එකකම පුතේ ගානක් හදලා ගානකුත් එක්ක තමයි ගියේ. හරි කොහොම හරි මේ තමයි මේ මාසේ වැඩ පිළිවෙල. මේ මාසේ මොනවා කරනවද? ශක්ති විද්‍යාවයි රසායනික සමතුලිතතාවයයි චාලක රසායනය කරනවා. සවුන්දා උදේ 7ට පටන් ගන්නවා. මාර්තු පළවෙනි සවුන්දා ඉඳන් සවුන්දා උදේ 7ට පටන් ගන්නවා. හවස 5 වෙනකන් තියෙනවා. ඔන්ලයින් ඉන්න පුළුවන්. අනුරාධපුරේ ළමයි නම් ෆිසිකල් එන්න පුළුවන්. රයිට්. වීඩියෝ බලන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. මේ නම්බර් එකට WhatsApp කරන්න. හරි. ඔය කට්ටිය ටියුට් එක අපි ගෙදරටම ගෙනත් දෙනවා..